උපකරණ බෙදාදීමද එහිදී සිදුවිය. ජලජීවී සංවර්ධන කටයුතු සඳහා වියට්නාමයේ තාක්ෂණික සහාය හිමි වෙයි. මුහුදු ජීවීන් සහ පැලෑටි කිහිපයක් අපනයනය සඳහා තාක්ෂණික සහාය ලබා දීමේ වැඩපිළිවෙලේ සමාරම්භක උත්සවය බත්තරමුල්ල ජලජීවී වගා සංවර්ධන අධිකාරියේදී පැවැත්විණ. නියෝජ්‍ය අමාත්‍ය සරත් කුමාර ගුණරත්න මහතා ඇතුළු පිරිසක් එම අවස්ථාවට එක්වූහ. අලව්ව රත්නාලංකාර විද්‍යාලයේ දරු දැරියන්ගේ නිර්මාණ ඇතුළත් වෙසක්පත් එළි